Mama Vidya Vadi Pachikaran ke Sanggul Sabhapati MDR Atul eh. Usia saya mah iya enak kota Mahajan Upaya Komisamat Vidya Mandala Mudala Mati atau Ekaraji Ola Tindu Akaran Dino Vidya Bila Siapa Hatta Panjang Hilal Dengan Sada. Api Mei Bila Mandu Api Daddy Virode Mei Awasta Awendi Prakash Karasi Dino. Usia saya mah Mei Andu Mahajan Ya Ge Subha Sadane Kappa Tu Karaming Yana Gamana Ke Perinitak Lesa Yabu Mei Kedakin. Ayo agama INF ke yojana atau kami kiriatma keran INF ke naila bagai ini misalnya ada bodu mahajan tahu biller dene subah ayak tamai api dagin, ekrit api anu ini kena bala INF falial, apa ya diendu tiernya dhamma mereka pelakaran suudah nama ini pak, ada beno kota INF ke asalnya jalan tahu pidenin patelatin. Tawa tuna tat vidil bilat ihelagi ot me janatawa kohi aakarana jeevathanne kiyana ekak pilibadawa apita prashnayak thiyena api digin digitama vidili wala mandalayata ewa mahajana upayakta komisamata api pahedili karala kiyuwa me vidili bila wedi karanna epa naastiya dusane walaka gannone ada laksha gannam koti gannam bil gannam maha dhanapati maha kuwerayange e mudala aya nokaragena me ahinsaka minisun niyamita paridi bila gewana ahinsaka minisun gen tamai meka aya karaganna soodanam ganne eka nisa me wage weda werdi weda karanne epai kiyana ekai api me aanduwe illa sitinne e wage ma tamai ai yanna bædi surya kosa sambandho e wage ma ai me purana janiya vidiliya laba ganima sanda kriyaatmaka noyenne meka tamai apita dena prashne ada dawasakata avurudakata wedima kaalaya Surya balaya me Lankawata labena. E wagema puranjaniya bala shaktiya nishpadana karanna puluwa. E wagema sulang vyaputi kriyaatmaka karanna puluwa. Ewa kara kriyaatmaka nokara me INF ekage kriyaata yojana kriyaatmaka karime subhayayak tamai api dakinne. Eka nisa ada wenakota api dakka ee cabinet mandalaya deendu kala thiyenawa jala bill patak wedi karanna. Dan wedi karanna ithurala thibuna wadaka vitarai. Ini mereka berdiri karena apa? Jadi, ha, anu ada Ranil Wickremesinghe, anu ada Ninda ya, imam kita. Muka itu mahajana tahu, pelala dia apne. Ada muka itu ini sahane, ada kau samaj subah sahane, ada samaj subah sahane, ada me anu ing biak lagi hilah. Tani kara anta janawati rajak nama mege godna gela me gulo bala poluk tuh ini kumat dekini ne kaya apne tiene prasni. Egin tapi waham hilah sih dino. Api pasugia highway nda depiat ugosen ekela me midir bala bila wedi kiri masam bando e saat teko api ista kala e wage mahajana upayakta komisamata api kila saki dumna me anu katutu karan epa kila e kisima deyak ganan nogena hituwak kaal lesa me me bila ihala labiyen pilibada vidili pawichi karanna me sangame dadi virodhe prakasha karana vitarak neme api idiriyedi mahajana thawa me sada pelagassanna Sudah nampak mana bawa ke kasar. Atau mana mahajana badu mila wedi witte meh mohon tega. Siya te hatta pahking wage wedi wena wakiya ne janata awa ay kabeling lipat a wetun ane de. E wage ne de meh karena kriya awa gana muka deh hitan ne. Ada meh mana? Yang api dati na sangkal pe ati na ne minusu pide na pat kelar pas eh minusu ni angka deh giri wetlan ne diye ni. Eka pattinging indra mila hilal ya. Eka pating gas higa gala gas mili gila dama. Ani pating pangi di dupata gi wahare pangi di gila dama. Pang piti gila dama. Ada mahajan tawa ini hiri lagi lah. Itu eki na mahajan tawa dan pala kam bala hukum teh kara gari lagi ya. Ila dia ini tapte dama ya anu patkal lagi mana. Eka tawa nih ke peti mal. Itu eki na meka di bali dulu dua na hampi ene. Muka dama me indra sini teng mahajan tawa awa di beno. Awa di mana pasti me ranil Dinas anu ada, yang ini namanya itu bi, ya kita mau ya kata. Obat rumah aku, ini lah pupu oleh ini nakati, ini lah nanti ada yang bil bil, bad biru bil, bidul bil bad gawan naik ya lah. Atte mau udah, meh ke dia pernah udah. Anu hari meh mana, obat rumah kuat pat belu ada, kuat pat kalau tiba nih cabinet temen itu baru, ya bil gawan naik tiba udah. Ayi eh bil bad, ayi meh bidul bil bad nih, bigana naik kurang nih. Ada bigana na adi petita, di bigana naik kerala naik meh. Wahud gani ki, ayi bigana naik kerala Mereka memerangi apa yang pernah hanaoge berada. Ekin tapi karena kalau di nama berdi kiri ini sila, wigaran yang kerana vidili berani, dua seren sah wancah bil berani. Entah kau daily darawi, entah kau demi dua seren sah wancah bagai hari ama. Puluang ini nama vidili berani berdi kerana masih tahu agaknya. Ada borat el mila itu amat pahat tiga seperti pahat agaknya di nama.
මේ ඇමතිවරයා මොකද කළේ? ඩීසල් රුපියල් 10 කින් අඩු කළා. ඒක ඇඟට දැනුණාද? නැහැ. එහෙනම් එවැනි ඇමතිවරයෙක්ගෙන් අපිට සුභසාධනා බලාපොරොත්තු වෙන්න බෑ. වැඩි කරනකොට 1000 ගන්න 100කින් 200 300 වැඩි කරන අඩු කරන එක රුපියල් 10ක් කරන සොච්චමකින් අඩු කරන්නේ. ඉතම ලැජ්ජයි ඇමතිතුමෝ. ලැජ්ජයි. මෙවැනි කටයුතු කරන්න එපා. මොකද අද බොරදෙන් ලෝක වෙළඳසේ අඩු වෙලා තියෙනවා. ඒක මාසිකව මිල ගන්න කරනවා නම් මිල සූත්‍රය මොකද්ද මේ මිල සූත්‍රය? අඩු වෙනකොට අඩු නොවෙන්නයි වැඩි වෙනකොට වැඩි වැඩි වෙන සූත්‍රයක්ද මේ හදලා තියෙන්නේ. මේකත් අපිට කියන්න වෙන්නේ මේ ආණ්ඩුවේ කණ්ඩක සූත්‍රය කියලා. මේක මිල සූත්‍ර නෙමෙයි. ඇත්තම මිල වැඩි වුණත් වැඩි කරක් දැන් හැබැයි විදුලි කප්පාදු අඩු කරලා නේද? දෙයනේ කියලා වර්ෂාව විදුලි බල කප්පාදු කළේ වර්ෂාවට පිළිසෙත් දෙන්නේ. අද ඒත් කොළඹ නගරයට කප්පාදුව නැහැ. පිටස්තරායට පැයක විදුලි කප්පාදුවක් එනවා. මොකද ගමට කැකිලි නගරයට කිරිද? සියලුම අය මේ රටේට බද්දු ගේන අය. සියලුම අයට සාධාරණයක් කියලා පැය කපනවා මුළු ලංකාවම කපන්න ඕනේ. කොට්ටාසය තෝරාගෙන ඒ කොට්ටාසය නිදාස් කරලා ඇයි මැති ඇමතුරු ඉන්නේ මේ ප්‍රදේශේ? විදුලිය විදුලිය කපන්න නැති ප්‍රදේශයේ මැති ඇමතුරු වලින්. ඒක නිසා තමයි මේක හේතුව. ඒක නිසා මේ ග්‍රාමීය මට්ටමට හැමදාම මේ ආණ්ඩු කලේ කෙනෙහිලිකක්. තවදුරටත් කරන්නේ කෙනෙහිලිකක්. හැබැයි හොඳින් මතක තියාගන්න වැඩිම ඡන්දදායකයා ඉන්නේ ග්‍රාමීය මට්ටමේ. ඒකද නාගරික මට්ටමේ නෙමෙයි. ඒක තේරු කරගෙන මේ ආණ්ඩු වැඩ කරනවා. ඔබතුමා හිතන්නේ දැන් මේ 175ක වැඩිවීම සාමාන්‍ය ජනතාවට අසාධාරණයක් වෙනවද? ව්‍යාපාරිකයන්ට අසාධාරණයක් වෙනවද? මේක නැත්තම් සමස්තයක් විදියට සමාන වය කරන විදියක්ද තියෙන්නේ? මොකද්ද මේ ඉදිරි බිල වැඩි වුණා හිතන්නක පොඩ්ඩක්. ග්‍රාමීය මට්ටමේ වෙන සියලුම නිෂ්පාදන කටයුතු ඉහළ යනවනේ. අවස අඩුම ගානේ කොණ්ඩේ කපන මිනිස්සුන්ට විදුලිය පාවිච්චි කරනවානේ. කොණ්ඩේ කපන්නත් ගානක් වැඩි කරනවානේ. එතකොට වැල්ඩින් වැඩවලින් එතකොට සුළු පහ මධ්‍ය පරිමාණය කර්මාන්තශාල මේ සියලුම දේවල් වල පිරිබැ වැඩි වෙනවා. එතකොට මිල ඉහළ යනවා. මිල ඉහළීම එක පැත්තෙන් මහජනතාවට විදුලි බිල ගෙවන්නත් ඕනේ. අනිත් පැත්තෙන් වැඩි වෙන ඒ අත්‍යවශ්‍ය භාණ්ඩ වල මිල ගෙවන්නත් ඕනේ. මේක දෙපැත්තකින් ගුටි කනවා මේ මහජනතාව. ඇත්තෙන්ම විදුලි බල මණ්ඩලය පාඩු ලපපු නිසා වැඩි කරන්න ඕන වෙලාවේ වැඩි කරේ නැහැ කියන එක තමයි කියන්නේ. දැන් පාඩු ලබන මේක ලාභ ලබන ආයතනයක් බවට පත් කරන්න ඕන නේද? අපි කියන්නේ පාඩු ලබනවා නම් ලාභ ලබන අපි යෝජනා කරලා තියෙනවානේ. මේ පුනර්ජනනීය බල ශක්තිය පාවිච්චි කරන්න කියලා අපි කියන්නේ. අද නිතරම අපි කියන්නේ මේ සූර්ය අපිට දවසට වාර්ෂිකව මේ හිරු රශ්මිය ලැබෙන රටක් නේ. ඇයි මේ සූර්ය කෝෂ පද්ධති ක්‍රියාත්මක කරන්නේ නැත්තේ? ඇයි සුළං විදුලිය ක්‍රියාත්මක නොකරන්නේ? මේවා ඇවිල්ලා වංචාවල්. මේ මොකද විදුලිය මිලට ගැනීමේ තුල තියෙන මහා පරිමාණ කොමිස්. මේ කොමිස් කාක්කෝ තමයි මේවට ඉඩ දෙන්නේ නැත්තේ? අද ගෙදරකට සූර්ය කෝෂයක් හයි කළොත් ඒක ජාතික පද්ධතියට ඇතුළත් කර ගැනීම සඳහා මාස ගණන් බලන් ඉන්නේ. එතකොට ඒ පුද්ගලයා එකේදී ලැබෙන මොකක්ද සහයෝගය? ඔහුට එපානම මේක කරන්න. ඒක නිසා මේ නිතරම මේ විදුලි වල වණ්ඩලේ කරන්නේ පුළුවන් තරම් පිටින් විදුලිය ගැනීමේ උත්සාහයක් තමයි තිබෙන්නේ. වහින කාලෙට මොකද ගන්නේ? වතුර ටික අරලා කොයිලා කරන් හෝ පිටින් විදුලිය ගන්න උත්සාහ කරන්නේ. ඒකේ තමයි කොමිස් තියෙන්නේ. ඒකේ තමයි රහ තියෙන්නේ. ඒක නිසා මහ ජනතාවට මොන දේ වුණත් කමන්නේ තමගේ කොමිස් කුට්ටිය වැඩි කරගෙන යන සදා මාපියාවක් තියෙන මේ මාපියාව ඇමතිවරයාට පේන්නේ නැද්ද කියන එකයි අපිට තියෙන ප්‍රශ්නේ. ඔබතුමා කියන්නේ දැන් 175කින් වැඩි කරන්න එපා නා. 100 කීයකින්ද වැඩි වෙන්න ඕනේ? වචාව දූෂණය අයින් කරන්නකෝ. ඔය කෝටි ගණන් බිල් ගෙවන එක වලට අයින් කර අය කරගන්නකෝ. පුනර්ජනනීය බලශක්තිය. ඒ වගේම ඇති ගේන්නකෝ. එතකොට අපිට ලාභදායි. ඒදි ලාභදායි කියලා කියන්නේ නැතුනම් පාඩු පාඩුයි කියලා හරියන්නේ නැහැ. අද බලන්නකෝ IOC එක පෙට්‍රල් එක ලාභ ලබන මොකද සිපෙට්කෝ එක පාඩු ලබන මොකද එකම රටේ එකම මිලට තෙල් විකුණන්නේ. හැබැයි එකක් බිලියන 5කට වැඩිය IOC එක ලාභ ලබලා දින අපි පාඩු ලබලා දින. ඕක තමයි ඇත්ත කතාව. ඉතින් ඒක නිසා මේ ආණ්ඩුව මං හිතන්නේ මීට වඩා මේ තරුණ ඇමතිවරයෙක් ඉන්නේ. ඔය මීට වඩා මේ පිළිබඳව හොයලා බලන්න ඕනේ. හොයලා බලලා හැම එකම වැඩි කරන වැඩි කරන වැඩි කරගෙන යනතෝ නැතුව මේ පිළිබඳව සානුකම්පිතව නැත්තම් විතහොමින් කොහෙලා බලලා කටයුතු කරන්න කියන එක තමයි අපි ඉල්ලන්නේ. මේ විදුලි බිල වැඩි කිරීමම හේතු වෙන්න පුළුවන්ද? සෑම ආහාරයකම මේ පේන්ටි ඇඳන වැඩි වීමට හේතුවක් වෙන්න පුළුවන් ඒක. අනිත් වාරයෙන්ම දැන් හෝටල් වල විදුලියනේ පාවිච්චි කරන්නේ. ගෑස් දැන් ටිකක් තියෙනවා. වැඩිම විදුලියනේ පාවිච්චි කරන්නේ. ගෙවල් වල හීටර් පාවිච්චි කරනවා.
එතකොට හැමතැනම වැඩියෙන්ම මේ රටේ විදුලිය තමයි පාවිච්චි කරන්නේ. එතකොට හැමදේකම මිල ඉහළ යනවා. ඒක නවත්තන්න කාටවත් බෑ. සක්කර අර බඳුරු ගුණ වදන කිව්වා වගේ සක්කරයි උත්තා වයිමටත් බැරි වෙයි මේක මිල පාලනය කරන්න. ඒ කියන්නේ කබලෙන් ලිපට වැටෙනවා වගේ දෙයක්. කබලෙන් ලිපට වැටලා ආපහු ලිපට වැටෙනවා. ඒක නිසා පිච්චිලා අඟුරු වෙලා දුවිලි වලටපත් වෙනවා මහ ජනතාව. ඒක නිසා අපි තම කනගාටුයි මෙවැනි අපසරියක් උඩ මේ ආණ්ඩුව හැසිරෙන ආකාරය පිළිබඳව. උණුසුම් පුවත් දෙසරින් දැනගන්න ලක්දෙරණ අපිව subscribe කරන්න, වීඩියෝවට like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.